ජනවාරි කෙලවෙච්ච කවුරු හරි ඉන්නවා නම් බය වෙන්න එපා. ජනවාරි කියන්නේ හැම අවුරුද්දෙම ට්‍රයල් එක. ප්‍රැක්ටිස් මාසෙ. 2025 ට්‍රයල් එක තමයි ජනවාරි කියන්නේ. අවුරුද්ද පටන් ගන්නෙ පෙබරවාරි වල. ඒ කියන්නේ අපි පෙබරවාරි වලින් හම්බෙමු අලුත් මිනිසෙක් වෙලා. Okay. I'm alive. I'm alive. අඩ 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 මේ Are you mad? No. Are you grumpy? No. Are you sad? No. Are you angry? No. What are you? I don't know. Seriously, what the fuck are you doing? වැඩක් නැහැ නේද ඔය කතා කරලා ඔහේ ඔය කොණ්ඩයක් හිතා ගන්නවා. බීරලා මෙහෙම කතා කරනවා. බීරලා මෙහෙම කතා කරනවා. පොරොන්දු පොරොන්දු පොරොන්දු. මොකද්ද? ඔහේ පල්ලයි උන් එක බොන්න ගියේ නෑ. මම ෆොටෝ එකක් දැක්කෙත් නෑනේ. මං ඒක මනීෂ් එක්ක විසඳ ගන්නම්. ඔහේ පල්ලයි මං බොන්න ගියේ නෑ උන් එක්ක. පොලිස් මහත්තයා නෑ මොන මහත්තයා වුණත් අපිට වැඩක් නෑ. ගහන්නත් බෑ ඒක. පාරක් හොඳේ අපි ගෝධාර කරන්න යන්න එපා හොඳේ. සමීර් මහත්තයා කියපන්. සමීර් මහත්තයාට මිස් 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 මොකද මිස් මේ? අපි ගොඩ ගහන එක චරිතය. Watch as this man is about to cut this worm. But don't worry, because this worm feels no pain and it turns into two worms after being cut. අසරණ ඔබයි තනි වුණු ඇයයි අප එක් වෙලා කුමටද රේ ඇගේ ලෝකයෙන් මගේ ලෝකයෙන් විසඳන්නේ ගොයි කඳුළුද එනනෙන ඩෙන ඩෙ ඩෙ වර දක්කලා හිතකින් ලොවේ රිදවන්නේ පරිගන්නේ ඇයි. Stop it. Get some help. කෙලින්ම ලයික් එකක් දාන්න බැරි කෙලින්ම අන්ෆ්‍රෙන්ඩ් කරනවා. වැඩක් නැහැ නේ බං බල මොකටද තියන් ඉඳලා. අඳුරන්නේ නැති කට්ටිය කෙලින්ම රික්වෙස්ට් එකක් දාන්න එපා වැඩක් නැහැ නේ බං මොකටද ලයික් එකක් දාන්න බැරි නම් බල මේ අල කන්නේ. ගෝධාර කරන්න යන්න එපා හොඳේ. කිලෝ තුනහමාරක යෝධ හත්තක් පොල් හත්තක් උමන්දාවේ හැදිලා. ඔන්න බලන්න සයිස් එක. මෙන්න මේක හැම මසකටම වඩා රසයි. මෙන්න ධාතු කරඬුව වගේ මේක මේ බර අප්පා. මෙන්න උමන්දාවේ යෝධ හතු. Nice. මේ කෲර ලෝකයේ කිමද මා උපන්නේ කියලා හිතෙනවා. තව මොහොතකින් මේ ලෝකෙන් මිදලා අධ්‍යාත්මය කරා මා ගමන් කරනවා ඇති. එවිට තමුන්නාන්සේලාගේ ඔය මූණු බලන්න එක අවස්ථාවක් ලැබෙනවා නම් කොච්චර දෙයක්ද. අනේ ඉන්න ඉන්න අම්මට කුඩු පුතත් යනවා. මං ට්‍රාන්ස්ෆෝමර් දෙක තුනක් ගිනි තියෙනවා. අද නෑ. මං මාර කැරියෙක්. ඒ හින්දා හොඳට මතක තියාගන්න ලයිට් නෑ මීට පස්සේ. No! God, please, no! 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 පුරා පොල් ගස් තියෙනවා අපි දැක්කා පොල් හැදුණු හැටි දැක්කේ නෑ. I wanna be where the people are. හරි. දැන් මෙහෙම ගියාම හරිද? යකෝ දිය කිඳුරයක් වගේ. භාගයක් මූදේ භාගයක් ඇලේ. මං කලින් මූණ මේකප් කරන එක විතරයි. උඹ ඇඳුමක් හොයාගනි. යකෝ මෙහෙම ගියොත් මේ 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 යකෝ පොන්නේ කියලා අර තුම්බලේ අන්තිය පිස්සු යකෙක් මාව දාගෙන එන කාර් එක. ඒ මේ බෝතලේ ගන්න සල්ලි මදි බං. ඈ මොන අට්ටාලක කිරි හුම්මානයක්ද යකෝ මේ? අනේ බං නිදාගන්න එපා හුන්නක් කිරි බැල පාට බේසිකියෝ. Oppan Gangnam Style. ඕපන් කන්දස්ටා කන්දක මංජොක්කා මා පාන්දර 3ට ගලවන්නේ පිලී බබා පිලී බබා. マニアフー。何？お前はもう死んでいる。 ඔයාලා වල්වරත්තු වීඩියෝ බලනවද? රෑට උදේට හැමදාම? ඔයාලට යකෝ ඔයාලට ගොඩාක් ප්‍රශ්න. ඔයාලා අවලම් වලලු වගේ ඔයාලා එනවා. යකෝ නවත්තපන් වල්වරත්තු වීඩියෝ බලන්න. ඔයාලට ගොඩාක් ප්‍රශ්න එක යකෝ. ඔයාට මොනවද ප්‍රශ්න යකෝ? ඔයාලට ඉක්මනට ඔයාලා නවත්තනවා. ඔයාලට ඉක්මනට ඔයාලා අමතක කරනවා ඔක්කොම. Damn! මොන මගුලද ඌ පුතා කරන්නේ? පක්. මිමිය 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 සහෝදරවරුනි, 1918 මොකද වුනේ? කවුද දන්නේ? අපිට මොකටද? අපේ සල්ලි ටික ඉවරයි. මොන මගුලක්ද බං මේ උත්තර පුතාලා මේක අරගෙන බලන්න. මේ බාබලම් බල්ලෝ. Yeah, boy. ඒ අම්මට උකන්න කඩ කන්නද පලයන්කෝ. ඉති පිසෝ භගවානං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තර පුරිස ධම්ම සායෝසන මුද්ද. ඌට මදනය ගහලා. හොඳ සපෝට් එකක් තියෙන්න ඕනේ එහෙම නේද? ෆෝන් එකේ ෆ්ලෑෂ් ලයිට් එක තව ටිකක් ඔන් කරමු. මැද මදි මල්ලි පිටිපස්ස මරු මැදින් තව එන්න ඕනේ හැමෝගෙම ෆෝන් වල ෆ්ලෑෂ් ලයිට් එක ඔන් කරමු ලස්සන. నిధి పాటగల పాచుడు పయడ බැගිලා නපුඩු ඔයා මාෂලල කුඩ ශමකලා මුදු මුදු දෙපාචුඩු වල භාෂණ දෙනෙනා ඔය යකඩ පය මගේ නුඹ ළඟ හඬා වෙලා පුණා මලේ යකඩ පය.